මේ බොසා මේ වැඩේ මේ හැමදාම කරන්න බෑ හරි. මේ කස්ටමර්ස්ලා එන එන සැරේට මේ පහන තියන්න නෙවෙයිනේ. තේරුම් ගන්න. මං විතරයි මෙතන ගෝලේ පුටු කියලා ඉන්නේ. ආ පැච් දාන්න ඕනේ, වාහන හෝදන්න ඕනේ, එන්ජින් ගලවන්න ඕනේ, මේ හැමදේම මං තනියෙන් කරන්න බෑ. අනික ඉතින් මේ හැමදේම මගේ යටතේ නේ තියෙන්නේ. කාගේ යටතේද? බොස්ගේ යටතේ නේ තියෙන්නේ. ඔයාගේ යටතේ. හැබැයි මං මේ හැමදේම මට තනියම කරන්න බෑ. ඒ තේරුම් ගන්න ඔයා. පොඩ්ඩක් හිටපන් ඉතින්. දැන් එකෙක් ගන්නවා කියලා කිව්වනේ. කොයි? ගන්නවා වගේ නෙමෙයි උන්ට පඩි ගෙවන්නත් ඕනේ මමනේ. පොඩ්ඩක් ඉවසලා හිටපන්. දැන් ඌ අද එනවා කිව්වා. තව චුට්ටකින් එයි. හිටපන් පොඩ්ඩක්. ඉවසගෙන. අර එන්නේ ඌද? අර ඌද අර එන්නේ? ආ ඌ තමයි. ඌ තමයි. ඌ නම් හරියන්නේ මෑද වෙච්ච තැතියක් වගේ. නෑ නෑ ඌ හොඳයි. ඌ අරන් ඌ අයින් කරලා දාන්න. කවුද? ආව නේද? මුල් අකුරු එක්ක නම. ඒ විස්තර ටික ඔක්කොම මම කතා කරගෙන තියෙන්නේ. හරිද? ඒ ටික මම දැනගත්තාම ඇති මෙතන. ඇති ඇති. මල්ලි මතකයිනේ කියපු ටික? මතකයි බොස්. පළවෙනි ජොබ් එකනේ හරියට කරන්න. සර්විස් එකට කවුරු හරි ආවොත් පිළිවෙලට තිතට වැඩේ කරලා දෙන්න. කරන්න බොස් කරන්න. හරිද? හා දැන් ඇඳුම දාගන්න. මේ සර්විස් එකෙන් පස්සේ අපේ සේවා ස්ටිකරෙත් ගහලවම යවමු. හරි බොස් හරි. ඈ? ස්ටිකරේ ගහලා. එන එක අරන් තියපන්. මොකද යකෝ? මං හිතුවේ මේ හැපින්නක් කියලානේ. ඔන්න ඔකත් අරගෙන පලයන් අර හෙට. මල්ලි එක්කලා කෙලින් වුණා මෙයා.